දැන් ඉතින් ඡන්දේ අත ළඟ අපි මේ ආණ්ඩුවට ලොකු පාඩමක් උගන්වන්න ඕනේ. ඒක නිසා අපි නාමල් බේබීගේ කැම්පේන් එක දැන් පටන් ගන්න ඕන මෙන්න ඉන්නේ. මගේ අලිබබා කියන චැනල් එක ඒ වෙනුවෙන්ම කැප වෙනවා. අපේ පොහොට්ටුවේ යාළු මිත්‍රයෝ උදව් කරන්න ඕනේ මේකට YouTube channel එකට. පුළුවන් තරම් අපි ඒ කාලේ අමාත්‍යාංශවල ඉඳලා මහජනතාවගේ හොරාගත් ධනය මේවට වියදම් කරන්න මගේ චැනල් එකට මිලියන ගණන් වියදම් කරන්න ලෑස්ති වෙන්න මම ප්‍රබල ප්‍රචාරක කටයුත්තක් කරනවා අනිවාර්යයෙන්ම මේ පාර මාලිමාව පරද්දලා අපේ නාමල් බේබිව අංක එකට ප්‍රාදේශීය සෑම ප්‍රාදේශීය සභාවක්ම නාමල් බේබිගේ අපේ රාජපක්ෂ සලකුණ ගෙනියන්න ඕනේ, දිනන්න ඕනේ හැම ප්‍රාදේශීය සභාවක්ම ඒක හින්දා ලං වෙන්න. අපි මේ ගම් මට්ටමින් පොඩියට ආණ්ඩුවල ඉඳලා පොහොට්ටුවේ මුදල් උපයගත්ත මිනිස්සු මහ පරිමාණයේ මුදල් උපයගත්ත කට්ටියත් මේකට දායක වෙන්න සල්ලි වියදම් කරන ලෝභකම් කරන්න එපා. අපි වගේ අයගෙත් අතේ තියෙන තුට්ටු දෙක අන්තිම සල්ලි ටිකත් වියදම් කරන නාමල් බේබිව ගේන්න. මේ සල්ලි ටිකෙන් ගෙනාවේ නැත්තම් අපේ තියෙන දේවලුත් නැති වෙලා යනවා. මේ ආණ්ඩුව තිබ්බොත් එහෙම මේ ආණ්ඩුව සර්ව සාධාරණ අවංක ඇත්ත කියන මිනිස්සුන්ට විතර හරියන්නේ. මේ රටේ ඉන්නේ වැඩියෙන් එහෙම අය නෙමෙයි. ඒක හින්දා බොහොමම දුරට කල්පනා කරලා අපේ පොහොට්ටුවේ කට්ටිය දැන් එකතු වෙන්න මේ කැම්පේන් එක කරන්න. මේක ෂෙයා කරන්න අපේ පොහොට්ටුවේ කට්ටියට යන්න. මගේ ඇකවුන්ට් නම්බර් එක එවන්නම්. ඒ නම්බරයට තමයි මේ ප්‍රචාර කටයුතු කරලා පොහොට්ටුව පත් කරන්න ඕනේ.